කොහොමද අද අපි මේ ඇවිල්ලා ඉන්නේ ස්නැක් චැලෙන්ජ් එකක් කරන්න. මේ අපේ කට්ටිය ඔතන පිටිපස්සේ ඉන්නවා. ඉතින් මේකෙද වෙන්නේ මෙතන කොළ හයක් තියෙනවා. හය අංක 1 2 කියලා දාලා තියෙන්නේ. ඒ විදිහට ටීම් දෙකක් වෙන් වෙනවා. ඊට පස්සේ දුවගෙන ඇවිල්ලා හරි දුවගෙන ඇවිල්ලා මෙන්න මෙතන ඉඳගෙන කන්න තමයි තියෙන්නේ. හරිද? ඊට පස්සේ මොනවා මෙතන තියෙන ඔක්කොම කෑම ටික කාලා ඉවර කරන්න ඕනේ. කෑවනේ. කෑම ඔක්කොම කාලා නැගිටින්න ඕනේ. ඊට පස්සේ දිනන කණ්ඩායම දිනුම් ඊට පස්සේ පරදින කණ්ඩායමට මේ වතුර බෝතලේ බොන්න තමයි තියෙන්නේ. ඉතින් එන්න එහෙනම් පටන් ගමු. නෑ ඕකෙන් කික් එක දාන්න බං. දිනන කණ්ඩායම කොහොමද දිනුන්නේ? කාලා ඉවර වෙන තපන්. ඔන්න ඉතින් මේ මුන් ටික තමයි ඉන්නේ. ඔන්න දැන් මොනාද තුන්ඩු දාන්න යන්නේ උඩ. දාන්න මේ උඩ දාන්න එපා ඒවා. උඩ දාන්න වෙන තැනක් තිබ්බේ නැද්ද බං? අඩෝ කවුද මගේ කණ්ඩායමේ ඉන්නේ? දෙක. එක කියන කට්ටිය මේ පැත්තට එන, දෙක කට්ටිය මේ පැත්තට එන. අඩු මේකද? දෙක. පෙන්නුවා. ඔව් කඩි කාලේ වෙලා නැගිටින්න ඔන්න 1යි 2යි 3යි. කායි ඉවර වෙන, කායි ඉවර කරන්න ඕනේ, කායි ඉවර වෙන, කටින් කායි ඉවර කරන්න ඕනේ. අඩේ මේ මොකද ආව ඊළඟට පලයන්. කියන්න. නෑ නෑ ගහන්න ඕනේ. හරි හරි හරි. කිලමයි යකෝ කිල. අනේ කමක් නෑ. අරු සමාවෙ. අඩෝ මම කඩලා දාගත්තා කියන්නේ. ටිපි ටිපි ගන්න කන්ද තියෙන්නේ. ඒත් කළා ගියා. තනි කකුලෙන් ඈ. අරු තනි කන ගියේ නෑ. කටේ තියනවා බලන්න. නෑ. ඔන්න ඉතින් කන අසු දුඹු කන්න යන්න කන්න ඕනේ ඔක ඉවර වෙන්න බෑ. අපෝ මං නම් ආයේ කන්නේ අර කූරු මගුල් බං. කාපන් කාපන්. පරදි කණ්ඩායමට මේක බොන්න ඕනේ ඈ බලන්න. ඔය මේක නෙමෙයි තව බෝතලයක් තියෙනවා. Nice. මේ මූ යෝගට් පානේ උගුරට ගහන්නේ. හරි කෑවා කෑවා දෙලි දිව්වා. ආහා මොකේ ඔය පුටු ඉඳ ගන්න. අද තරග නීති උල්ලංඝනය කරලා. මේ මල්ලක විපා ඉක්මනට කඩන්න ඕනේ නෑ. පැත්තෙන් ඉරපන් පැත්තෙන් ඉරපන්. පැත්තෙන් ඉරපන් දිනුක. හරි අප්පෝ පැත්තෙන් ඉරන්න. වරේ වරේ ඉක්මනට වරෙන් බං. තව මයික් එකකුත් අතර ගන්න. නෑ නෑ මූ හොර කරා නේද? මීමෙක් ගහපන්. මූ අර මේ ඉතුරු මයිලෝ මූට දුන්නා. නෑ බං. කානා කානා ගුඩු ගුඩු ගාලා බොන්න තියෙන්නේ. ආ අර බිව්වා ඉවරයි. Psych! That's the wrong number!